රත්තරන්. ඔයා නැතුව මගේ හිත තනියෙන්. Wow. Maliban lemon pop, Maliban lemon pop, chill වෙන්න lemon. කීර්ති මහත්මයා. ඔව් විශ්ව. ඔව්. දැන් මං ඔයාගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් මෙහෙම. මගෙන්? ඔව්. ආ. රත්තරන් මට ඔයා නැතුව මගේ හිත තනියෙන් කියලා කියන්න බලන්න ඒ දෙබස ඒ දැනෙන්න. ආ, ඒ කියන්නේ ඔව්, රත්තරන් ඔයා නැතුව මගේ හිත තනියෙන්. රත්තරන් ඔයා නැතුව මගේ හිත තනියෙන්. Wow. හිනා වෙන්න එපා. මේ මනුස්සයා හිනා වෙනවා. ඕක පේනකොට කියන්නේ නැතු ෆැලන් ගාවට කියලා කිව්වනම් තමයි වටිනාකම තියෙන්නේ. ෆැලන් ගාවට කියලා කිව්වනම් තමයි වටින්නේ. නෑ ඊට පස්සේ නෑ ඕනේ නෑ කියලා හිතනවා. ඊට පස්සේ විරහවත් අරගෙන අපිට යන්න වුණොත් කියලා. තේනුක මං එහෙම කිව්වේ ඔබගේ හැඟීම ඔබ ප්‍රකාශ කර වෙනස්ම විදියකට, වෙනස්ම ටෝන් එකකින්, වෙනස්ම හඬකින්. ඒ අපිට දැන් එහෙම අපේ වේදනාව ප්‍රකාශ කරන ක්‍රම තියෙනවනේ, හඬවල් තියෙනවනේ. ඒ විරහව ඇතුලේ විවිධ දේවල් තියෙනවා අපිට ප්‍රකාශ කරන්න පුළුවන් භාවයන්. ඒ අනුව තේනුක ප්‍රකාශ කරපු විදිය වෙනස්ම එකක්. ඒක තමයි මම අර ටික කියලා බලන්න අපේ විශ්ව කියනත් හොඳ නළුවෙක්. ඉතින් එයාත් ඒක අති විශිෂ්ට ලෙස කෑල් දෙබස කරා. තේනුක ඔබගේ ගායනය අති විශිෂ්ටයි, මගේ වෝට් එක දෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව.